එකපාරට පුටුවෙන් නැගිටලා ඒකනේ සමන්මලි මං කිව්වේ. සෞඛ්‍ය මිස් ඇවිල්ලා ඔය වගේ මේ පරණ කතාවක් අහපු උන් ඇති ගොඩක් ඈ. අර යාන්ස් එකක් දෙකක් ඉතින් දැන් මේ කියන්න ඕනේ හින්දා. මේ තුන වසරේ ඇම්ඩගේ පන්තියේ සෞඛ්‍ය මිස් ඇවිල්ලා කියලා දෙනවලු මචං ඔය ඉතින් ළමයින්ට තේරෙන විදියට සෞඛ්‍ය ගැන. මෙහෙමයි අර ළමා සෞඛ්‍ය වගේ වගේ. ඉතින් අවුරුදු 10 12 වයසේදී වගේ කියනවලු මෙහෙමයි මේ කාන්තාවක් කියන්නේ මෙහෙම වැඩි වියටපත් වෙනවා. එතකොට මෙහෙම ගැප් ගන්න පුළුවන්. ඉතින් එහෙම කියලා ඉතින් ළමයින්ට තේරෙන විදියට සෞඛ්‍ය ටික කියලා දෙනවා. එතකොට මේ ඇම්ඩ ඇහුවලු මේ ටීචර්ගෙන්, ටීචර් මේ එතකොට මේ අවුරුදු නිකන් 8ක 9ක 3 වසරේ 4 වසරේ වගේ ළමයි ගෑනු ළමයෙක් ඔය කියන මොනවා හරි වුණොත් ටීචර් ගැප් ගන්න පුළුවන්ද කියලා. ටීචර් කිව්වලු පිස්සු දැම්ඩ එහෙම වෙනවද මේ අවුරුදු 8 9 ළමයි. එහෙම වෙන්නේ නෑ කියලා. ඇම්ඩ කියනවලු එකපාරට පුටුවෙන් නැගිටලා ඒකනේ සමන්මලි මං කිව්වේ..